ආයිබෝන් ඔයාලා හැමෝම එකතු වෙලා ඉන්න sltechbrot YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද ඔයාගේ PC එකට Adobe Photoshop CS3 හරි CS3 හරි ලේසියෙන්ම free install කරගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ වැඩේට මගේ වෙබ් පේජ් එකට එනවලු මම ඔයගේ වෙබ් පේජ් එකේ link එක දාලා තියන්න. මගේ වෙබ් පේජ් එකේ software and games කියන කැටගරි එකට ආවම පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි පෙන්වන්නේ. ඊට පස්සේ අපිට පල්ලෙහාට යන්න ඕන. පල්ලෙහාට මේ විදිහට software කියලා වෙනම කොටසක මේ ගේම් එකකුයි තව Adobe Photoshop තියෙනවා. ඉතින් මම ඊට ඔයාලට ලොක් කරලා පෙන්නනවා. මේ විදිහට තියෙන තව එකක් තියෙන යට brushes මේ gradients කියලා ඒක ගන්න ඕන. ඉස්සෙල්ලා මේ click here to download මේ Photoshop වඩපුවා CS3 CC 2019 download කරගන්න. මේ version දෙකක් තියෙනවා. මේ ටික මේ tool ටිකක් මේ version දෙක download කරගන්නකොට ඉතින් ඔයාගේ low end යන්න තියෙන්නේ CS3 නැත්නම් හොඳ quality PC නම් CC 2019 හොඳයි. මොකද ඔයාගේ PC එකට support කරන විදිහ අනුව ඔයාලා වැඩි ඉක්මන් කරගන්න පුළුවන්. ඔයාගේ PC එකට 2GB වගේ නම් මේක තමයි හොඳ වෙන්නේ. ඉතින් මම ඒක මේ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් ක්ලික් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ GNX ෆෝල්ඩර් එක ඕපන් වෙනවා. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරන MB 48ක් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් අර අපි CC 2019 ඩවුන්ලෝඩ් කරගන්න. CC 2019 1.63 GB වෙනවා. ඒක පොඩ්ඩක් ලොකු නිසා ලොකු වගේ මේකේ වැඩත් ගොඩක් තියෙනකොට ඒක පොඩක් රන් වෙන අවුල්. ඒක නිසා ඔයාලට පුළුවන් low end PC ගන්නන් තියෙන්නේ CS3 දාගන්න. ඒක වල් ලේසි. එනකට ඔයාලට පුළුවන් අර gradient brushes වගේම gradients download කරගන්න. ඔයා කරන දෙන්න තියෙන තිත්තුනුරු ක්ලික් කරන්න. ඒක download වල standard download යන්න. එතකොට ඔයාලට මේ ඔක්කොම ටික download කරගන්න පුළුවන්. ඉතින් එක එක download කරගන්න ඕන. ඊට පස්සේ අර අපි මම ඉස්සර යට තියෙන එක gradients pack එකේ විදිහ මේ දැන් ක්ලික් මේ තිත්තුන ක්ලික් කරලා ඒක download කරගන්න ඕන. ඉතින් මම ඒ ටික download කරගත්තා. මම ඉතින් මේ folder එක හදාගෙන ඒකට අපි Adobe Photoshop CS3 දාගත්තා. ඉතින් ඔයාලා CS4 කියලා තියෙන නැත්තේ ඒක ගණන් මෙතන තියෙන CS3. ඊට පස්සේ මම මගේ gradients ටිකත් මේකටම දාගත්තා. මම ඉස්සෙල්ලා මේ folder crack කරම extract කරගත්තා. මේක right click කරලා extract කරගන්න ඕන WinRAR එක හරහා. WinRAR එක යනවා දන්නේ නැත්නම් මගේ Telegram එකෙන් game download කරන වීඩියෝ එක මම WinRAR එක install කරන්න හැටි කිව්වා. නැත්නම් www.winrar.com එකට ගිහලා උනත් මේක download කරගන්න පුළුවන් ලීසියෙන්ම. ඒක මේ ගොඩක් හොඳ software එකක්. ඉතින් මම මේ extract කරගන්නවා මම ඔයාලට පෙන්නන්න. ඉතින් extract කරගත්තට පස්සේ මේ විදිහට application එකක් හැදෙනවා. පොඩක් ඉන්න මේක log එක තාම load වෙනවා. ඊට ඔයාලට මේක උඩ click කරාම මගේ එනවා application එකේ details ටික එතනින් ඔයාලට බලගන්න Photoshop run වෙනවා කියලා. එනම් මම gradients ටික මෙතෙන්ට ගත්තා ඔයාලට පෙන්නන්න මොකද්ද මේ gradients කියන්නේ කියලා. ඉතින් මම දැන් මගේ Adobe Photoshop open කරගන්නවා. මේක තමයි මගේ Adobe Photoshop වලට පෙන්නන්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම මේකේ brushes තියෙනවා. ඒත් brushes ඕනනම් ඉස්සෙල්ලාම install කරගන්න පුළුවන්. gradients install කරගන්න පස්සේ මම gradients අතට ගත්ත නිසා ඉස්සෙල්ලා gradients ටික install කරගන්න පුළුවන්. එතකොට වෙන තැනක තියෙනොත් මම install කරගන්න පුළුවන් මේකට. ඔයා මේක install කරගත්තොත් තමයි brushes හරි gradients හරි ලැබෙන්නේ. ඔයාලා brushes සහ gradients install කරගන්න දෙකම තියෙන එකම ක්‍රමවේදයකට ඔබට මෙතන තියෙන පුංචි ඉරක් මම පෙන්නන install කරන හැටි. gradient install කරන්නේ brushes install කරන හැටි කියලා මම කිව්වා. ඉතින් ඔයා බලන්න ඒක කිසි වෙනසක් නැහැ. ඔයාලා වෙන එතනක් තිබ්බතිද මෙතනක් තියෙදි මම ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ ආයෙක තියෙන මෙන්න මේ චූටි තිතා. අන්න ඒක උඩ ක්ලික් කළා ඒක මැදට වෙද්දි තියෙනවා load කියලා එකක්. අන්න ඒක උඩ ක්ලික් කරගන්න අර brushes වලක් තියෙන අන්න ඒ වගේම situation එකක් තමයි ඒ load කියන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ අර folder තෝරන්න ඕන අර අපි ගත්ත gradients ටික gradients වල extension එක GRD ඔයාලට GRD විතරයි මේලා පෙන්නන්නේ. Photoshop
බ්‍රෂස් වල නම් බ්‍රෂස් වලට වෙනම එක්ස්ටෙන්ෂන් එකක් වගේම ඔයාලට හිතන්න ඩවුන්ලෝඩ් කරලා තියෙන කියලා. අන්න ඒ ඩවුන්ලෝඩ් වලට ගිහලා උනත් ඔයාලට ඒක එකපාර සිලෙක්ට් කරලා ඩවුන්ලෝඩ් කරගෙන පිට මම මේක ක්ලික් කරලා ලෝඩ් දෙනවා. ලෝඩ් දුන්නාට පස්සේ මෙයාට මෙතනට ඇඩ් වෙනවා gradients 300ක්. gradients 300 කියන්නේ ලොකු ගාණක්. gradients කියන්නේ ඇත්තටම background වගේ color background වලට පුළුවන් ඒක සිලෙක්ට් කරගන්න කැමති විදිහකට. ඉතින් මේක ලේසි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලා නිවාරයෙන් ලයික් කරන්න අපේ වීඩියෝ එකට. ඒත් එක්කම අපේ තම YouTube channel subscribe කරන්න දැන්ම subscribe කරන්න. මොකද මේ වගේ තවත් වීඩියෝ ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයා මේ වීඩියෝ යාළුවන්ට share කරලා මේ විදිහට ලොකු capacity එකක් අරන් දෙන්න. ඒත් එක්කම මේකෙන් ඔයාලා යාළුවන්ට ලොකු වැඩක් වෙනවා කියලා මම හිතනවා. මොකද Adobe Photoshop මිල රුපියල් 30000ක් විතර එන යාළුවගේ ඇත්තම price එක. ඉතින් මේක කිසිම වෙලාවක ඩුප්ලිකේට් මුකුත් බොරුවට ක්‍රැක් ගහන්න ඕන නැහැ. මම දැකලා තිනවා ක්‍රැක් ගහලා PC වල performance ඉතින් අඩු වෙනවා. ඉතින් මගේ එකෙත් අඩු වුණ එකපාරක්. ඉතින් මම ඒක uninstall කරලා දැම්මා. ඒවට පුළුවන් මේ ක්‍රමවේදයට මම දැන් මේක මාස 6-7ක් පාවිච්චි කරන කිසිම අවුලක් නැහැ. මේක හොඳට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ PC එකක නම් CS2019 හොඳයි. low end යන CS3 තමයි ඔයාලට මම recommend කරන්නේ. ඉතින් මේ වීඩියෝ මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.